හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයිබෝන් යාළුවනේ අද මම 48 වෙනි පාඩමෙන් ඔයාලා හම්බෙන්න ආවේ කාලය. නැත්නම් ඉංග්‍රීසියෙන් මොකක්ද කියන්නේ ටයිම් ගැන කතා කරන්න. එහෙනම් මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් අද අපි කතා කරමු ටයිම් ගැන. කාලය ගැන. හොඳයි. ඔයාලා මම subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න ඉංග්‍රීසි සරලව මුල සිට ඉගෙන ගන්න. අපි යාළුවනේ ඉස්සලම් බලමු අපේ මාස 12 මොනවද කියලා. එතකොට මාස 12ක් තියෙනවා මොනවද මේ? ජනවාරි, ෆෙබ්‍රුවරි, මාර්ච්, ඒප්‍රිල්, මේ, ජූන්, ජුලයි, ඕගස්ට්, සෙප්තැම්බර්, ඔක්තෝබර්, නොවැම්බර්, දෙසැම්බර්. මෙන්න මේ විදිහට අපි මාස 12 නම් ටික මතක තියාගන්න ඕනේ. ඊළඟට යාළුවනේ අපේ ඊළඟ දෙකත් එක තමයි කාලය ගැන කතා කරද්දී days of the week. සතියේ දවස් 7 මොනවද? මේවා සරලයි නමුත් අපි සරල එකේ සිට ඉදිරියට කතා කරගෙන යමු. මොනවද දවස් 7? Sunday කියන ඉරිදාට, Monday කියන්නේ සඳුදා, Tuesday කියන්නේ අඟහරුවාදා, Wednesday කියන්නේ බදාදා, Thursday බ්‍රහස්පතින්දා, Friday සිකුරාදා සහ Saturday කියන අපේ සෙනසුරාදා. හොඳයි. ඊළඟට යාළුවනේ මේ වෙලාව එහෙම නැත්නම් කාලය ගැන කතා කරද්දී අපි යම් යම් වචන ස්වල්පයක් දැනගෙන ඉන්න ඕනේ. මෙන්න මේ කියන වචන සමූහයක් තියෙනවා. මේ වචන ටික අපි දැනගෙන ඉන්න ඕනේ යම් කිසි කාලයක් ගැන කතා කරන්න. ඉතින් අපි කතා කරනවා සෙකන්ඩ්. සෙකන්ඩ් කියන්නේ යාළුවනේ තප්පරය කියන එක. සෙකන්ඩ් කියන්නේ තප්පරය. ඊළඟට මිනිට්. මිනිට් කියන්නේ මිනිත්තුව. ඊළඟට තුන්වෙනි එක තමයි මම මෙතන දක්වලා තියෙන්නේ hour. ඒක යාළුවනේ hour නෙමෙයි මොකද්ද? hour. මෙතනදී h අකුර silent. h අකුර කියවෙන්නේ නැහැ. අපි කතා කරලා තියෙනවා දැන් h අකුර තියනවා නම් h ශබ්දය එනවා කියලා. නමුත් මෙතනදී HOUR hour නෙමෙයි ඒක hour අයන්න ශබ්දය තමයි එන්නේ. hour. h අකුර h ශබ්දයේ ශබ්ද වෙන්නේ නැහැ. hour කියන්නේ යාළුවනේ පැය. ඊළඟට දිනයට අපි කියනවා day කියලා. day සතියට week එකක් කියනවා week. fortnight කියන යාළුවනේ සති දෙකක් කාලයක්. ඒ කියන්නේ දින 14ක කාලයක්. දවස් 14ක කාලයක්. ඊළඟට month කියන මාසය, year කියවම year කියන්නේ අවුරුද්දක්, decade කියන යාළුවනේ අවුරුදු 10ක්. මේක අපි සිංහලෙන් තව වචනයක් කියනවා දශකය. decade. ඊළඟට century. century කියන්නේ යාළුවනේ 100ක්. අවුරුදු 100ක්. ශතකයක් කියලා කියනවා. ශතකයක් වසරේ ශතකයක් කියනවා. 100. ඊළඟට යාළුවනේ millennium. millennium කියන්නේ 1000ක්. එතකොට දැන් යන්නේ 21st century. අනේ විදිහට අපිට කියන්න පුළුවන්. මිලේනියම් කියන්නේ දහස්. හොඳයි. morning කියන්නේ උදය, night කියන්නේ රාත්‍රිය, evening කියන්නේ යාළුවනේ හවස. noon එහෙම නැත්නම් midday කියලා කියනවා අපි මධ්‍යහ්නයට. දැන් දවල් 12ට විතර වගේ කාලෙට අපි කියන්නේ මධ්‍යහ්නය. මධ්‍යහ්න 12යි. ඊළඟට යාළුවනේ midnight කියනවා රාත්‍රී 12ට. මධ්‍යම රාත්‍රිය. හොඳයි. අපි එහෙමනම් දැන් බලමු කොහොමද අපි වෙලාව අහන්නේ? කාගෙන් හරි අපි වෙලාව අහනවා. අපි දන්නවා what කියලා දාපුවම අපේ එන අර්ථය තමයි කුමක්ද? අපි අහනවා වෙලාව කුමක්ද? එහෙම නැත්නම් වෙලාව කීයද? කොහොමද අපි අහන්නේ? what is the time? මේක අපිට කැටි කරලා අහන්න බලන්න what's the time? what's the time? what is the time? අපි what කියන ප්‍රශ්නාර්ථයත් එක්ක is කියන ක්‍රියාපදේ දීලා තියෙන මෙතන what's the time? what's the time කියලා අහපුවාම යාළුවනේ ඒක අපි කියනවා මේ polite භාවයක්. විනයගරුක භාවයක් නිකන් අපිට එතරම් සුදුසු නැහැ. නමුත් අපි අහන්නේ මේ ඒ නිසා අපි මේකට පාවිච්චි කරනවා එකතු කරනවා please කියන වචනේ. what's the time please? කරුණාකරලා වෙලාව කියන්න පුළුවන්ද? ඩක වෙලාව කීයද? මොන විදිහට අපිට කතා කරන අවස්ථාවලදී please එකතු කරනවා. what's the time please? ඒ වගේම යාළුවනේ අපිට අහන්න පුළුවන් what time is it? what time is it? ඔය විදිහට අපිට වෙලාව අහන්න පුළුවන්. what time is it? එහෙම නැත්නම් මේ වෙලාව අහන්න පුළුවන් තවත් polite ආකාරයක් තමයි ගෞරවණීය ආකාරයක් තමයි could එකතු කරලා. අපි දන්නවා could you please tell me the time? could you please tell me the time? කරුණාකරලා මට වෙලාව කියන්න පුළුවන්ද? ඊළඟට could you
tell the time please. මෙතනදී අපි මෙන්න මේ polite භාවය වැඩි කරගන්න තමයි could කියන එක යොදන්නේ. මට වෙලාව කියන්න පුළුවන්ද? කරුණා කරලා මට වෙලාව කියන්න පුළුවන්. කොහොමද අපි අහන්නේ? Could you please tell me the time? එහෙම නැත්නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් could you tell the time please කියලා. could you tell the time please. ඔය විදිහට අපිට වෙලාව විවිධාකාරයෙන් අහන්න පුළුවන්. What's the time? What's the time please? What time is it? Could you please tell me the time? එහෙම නැත්නම් could you tell the time please? මේ හැම එකෙම අපි අහන්නේ වෙලාව කීයද? හොඳයි. අපි බලමු එහෙනම් වෙලාව අපි කියන්නේ කොහොමද කියලා. We will tell the time. How to tell the time? tell කියන්නේ වෙලාව කියනවා. tell the time. හොඳයි. අපිට යාළුවනේ වෙලාව දැන් අපි හිතමු වෙලාව 5යි. අපිට කියන්න පුළුවන් කෙටිම ආකාරය, කෙටිම සරලම ආකාරය තමයි 5. 5. What's the time please කියලා අහපුවම අපිට කියන්න පුළුවන් වෙලාව කීයද? 5යි. අපි සිංහලෙදිත් කියන්නේ 5යි. 5යි. එතකොට 5. අපි හිතමු එහෙනම් 6යි නම් 6. ඒ වගේම යාළුවනේ අපිට මේක වාක්‍යයක් විදිහට it is 5. it's 5. 5යි. 5යි. වෙලාව 5යි. it's 5. එහෙම නැත්නම් වෙලාව 7යි නම් it's 7. 7. 7යි. ඊළඟට යාළුවනේ අපිට කියන්න පුළුවන් තවත් ආකාරයක් තමයි මෙන්න මේ කියන විදිහට අපිට කිසියම් සම්පූර්ණ පැය ගානක් සකස් වෙලා තියෙනකොට it is 5 o'clock. දැන් වෙලාව 5යි. it is 5 o'clock. දැන් මේ 5 o'clock කියන එක ඇවිල්ලා තියෙන යාළුවනේ of clock. of the clock කියන එකෙන් 5 of the clock. නමුත් දැන් අපි of කියන එක පාවිච්චි කරන්නේ නැහැ. අපි පාවිච්චි කරන්නේ o කියන එක විතරයි. o apostrophe අපි කියන විරාම ලක්ෂණය උඩින් එන කමාව අපි යොදා ගන්නවා. it is 5 o'clock. it is 5 o'clock. එහෙම නැත්නම් යාළුවනේ අපිට කියන්න පුළුවන් the time is 5 o'clock. the time is 5 o'clock. 5 කියන්න පුළුවන්, it is 5 කියන්න පුළුවන්, it is 5 o'clock කියන්න පුළුවන්. එහෙම නැත්නම් the time is 5 o'clock කියලා අපිට දිගට කියන්නත් පුළුවන්. ඒ වගේම යාළුවනේ අපි දැනගන්න ඕන තවත් දෙයක් තමයි මේ AM PM කියන එක. අපි සිංහල භාෂාවේදී පාවිච්චි කරනවා පෙරවරු සහ පස්වරු කියලා. එතකොට AM කියන්නේ ඇන්ටිමෙරිඩියම් කියන වචනේ තමයි අපි ඒක සකස් කරගෙන තියෙන්නේ. AM කියන වචනේ පෙරවරු කියන වචනේ පාවිච්චි කරන්නේ දවල්. එහෙම නැත්නම් මධ්‍යහන 12ට පෙර. රාත්‍රී 12 සිට මධ්‍යහන 12 දක්වා අතර කාලය වෙලාව ප්‍රකාශ කිරීමට අපි පෙරවරු එහෙම නැත්නම් AM කියන එක පාවිච්චි කරනවා. එතකොට උදේ 5යි නම් වෙලාව අපිට කියන්න පුළුවන් it is 5 am. it is 5 o'clock. දැන් it is 5 o'clock කියන එක අපිට උදේ 5ටත් යොදා ගන්න පුළුවන්, හවස 5ටත් යොදා ගන්න පුළුවන්. හැබැයි අපි දැන් it is 5 am කිව්වොත් ඒ එන්නේ උදේ 5ට විතරයි. හොඳයි යාළුවනේ අපි PM යොදාගෙන බලමු. අපි කියනවා හවස 5යි වෙලාව. 12න් පස්සේ, දවල් 12න් පස්සේ රෑ 12 වෙනකම්, මධ්‍යම රාත්‍රී 12 වෙනකම් කාලය අපිට යොදා ගන්න PM පස්වර කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. PM. හොඳයි. it is 5 PM. පස්වර 5යි. අන්න ඔය විදිහට අපිට AM PM භාවිතා කරලා වෙලාව ප්‍රකාශ කරන්න පුළුවන්. දැන් ඔය අපි කතා කරේ යාළුවනේ සම්පූර්ණ පැයක් 5යි 6යි 7යි ඔය විදිහට. දැන් අපි බලමු ඔය අතර වෙලාවල් කොහොමද අපි ප්‍රකාශ කරන්නේ කියලා. අපි බලමු 5යි 10යි. දැන් 5 පසුවේ විනාඩි 10ක කාලය කොහොමද අපි කියන්නේ කියලා. මෙතනදී අපිට පාවිච්චි කරන්න පුළුවන් it is 5:10. it is 5:10. 5යි 10යි. it is 5:10. it is 5:10. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් අර වගේම the time is 5:10. the time is 5:10. හොඳයි. ඊළඟට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් past කියන එක. past කියන වචනේ පාවිච්චි කරලා. එතකොට පහ පසුවී past 5 past. එතකොට අපි කොහොමද ගන්නෙ මේක? it is 10 minutes past 5. it is 10 minutes past 5. මෙතනදී මතක තියාගන්න යාළුවනේ past කියන වචනයට ඉස්සල්ලා යෙදෙන්නේ. past කියන එකට ඉස්සල්ලා යෙදෙන්නේ කොච්චර මිනිත්තු ගාණක් ගිහිල්ලාද කියන එක. පහ දැන් අපි පාවිච්චි කරන්නේ 5යි 10යි නම් පහට කොච්චර ප්‍රමාණයක් කොච්චර විනාඩි ගාණක් පහට වඩා ගිහිල්ලාද? එතකොට කොහොමද කියන්නේ? it is 10 minutes past 5. පහට විනාඩි 10ක් ගිහිල්ලා. පහට වඩා විනාඩි 10ක් ගිහිල්ලා. එහෙම නැත්නම් මේ විනාඩි කියන එක අයින් කරලා අපිට කියන්න පුළුවන් පහසුවෙන් යාළුවනේ it is 10 past 5. 10 past 5. it is 10 past 5.
හොඳයි. අපි බලමු එහෙනම් මේ වගේ එකක් 5යි 50යි. It is 550. 5යි 50යි. 550. It is 550. දැන් මෙතනදී ඕනනම් අපිට උදේ දවසද කියලා AM PM උනත් යොදා ගන්න පුළුවන්. It is 550 AM. 550 PM විදියට. හොඳයි. එහෙම නැත්නම් අපිට මේකම යොදා ගන්න පුළුවන්. It is 50 minutes past 5. It is 50 minutes past 5. It is 50 minutes past 5. මොකක්ද ඒ කියන්නේ? පහ පසු වෙලා විනාඩි 50ක් ගත වෙලා. එහෙම නැත්නම් සරලව කියන්න පුළුවන් it is 50 past 5. 50 past 5 කියලා කියන්නත් පුළුවන්. එතකොට විනාඩි 50ක් ගිහිල්ලා 50 past 5. ඒ වගේම යාළුවනේ මෙතනදී තව දෙයක් අපිට පුළුවන් කරන්න. අපි විනාඩි 30ට වඩා වැඩියෙන් ගිහිල්ලා නම් අපි මේක දැන් 5යි 50යි. මේ අවස්ථාවේ වෙලාව 5යි 50යි. මේ වෙලාවේ ආසන්න වෙන්නේ 6ට. අපිට ඒක කියන්න පුළුවන් එතකොට it is 10 minutes to 6. It is 10 minutes to 6. 6ට විනාඩි 10යි. It is 10 minutes to 6. එහෙම නැත්නම් අපි අර මිනිත්ස් කියන එක අයින් කළා it is 10 to 6. It is 10 to 6. ඒ විදිහට අපිට යොදා ගන්නත් පුළුවන්. හොඳයි. දැන් අපි බලමු විශේෂ අවස්ථා කිහිපයක්. 5යි 15යි. විනාඩි 15ක් ගියාම කොහොමද අපි කියන්නේ? අපි දන්නවා it is 5:15. 5යි 15. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් it is 15 past 5. 15 past 5. විනාඩි 15ක් ගිහලා 5 පහ වෙනවා. ඒ වගේම ඒකම අපේ මිනිත්ස් කියන වචනේ ඉදිරිපත් කරලා කියන්න පුළුවන් it is 15 minutes past 5. 15 minutes past 5. දැන් අපි දන්නවා යාළුවනේ පැයකට විනාඩි 60ක් තියෙනවා. මේ අතරින් දැන් විනාඩි 15ක් කියන්නේ පැය කාලක්. පැයකින් 4න් එකක්. ඒතකොට අපි මේකට පාවිච්චි කරන වචනේ තමයි quarter කියන එක. quarter hour. quarter hour පැය කාලක්. එහෙමනම් අපි කොහොමද කියන්නේ it is quarter past 5. it is quarter past 5. 5යි කාලයි. පහ පසු වෙලා පැය කාලක් ගිහිල්ලා. it is quarter past 5. ඒ වගේම යාළුවනේ 5යි 30 කියන එක. හමාර කියලා අපි සිංහලෙන් කියන එක අපිට කියන්න පුළුවන් it is 5:30. 5යි 30යි. එහෙම නැත්නම් 30 minutes past 5. එහෙම නැත්නම් 30 past 5. මෙන්න මේක අපිට යොදා ගන්න පුළුවන් half කියන එක යොදාගෙන half an hour කියන එක යොදාගෙන it is half past 5. it is half past 5. හොඳයි. දැන් අපි බලමු එහෙනම් 5යි 45ට කොහොමද කියන්නේ? it is 5:45. it is 5:45. එහෙම නැත්නම් 45 past 5. 45 past 5. එහෙමත් නැත්නම් 45 minutes past 5. 45 minutes past 5. ඒ වගේම යාළුවනේ මෙතනදී තව තියෙන්නේ විනාඩි 20යි. 15යි. විනාඩි 15යි තියෙන්නේ 6ට. 6ට විනාඩි තියෙන්නේ 15යි. පැය කාලයි. කොහොමද අපි ඒකට කියන්නේ? it is quarter to 6. quarter to 6. it is quarter to 6. 6ට කාලයි. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් it is 15 to 6. 15 minutes to 6 කියලා. ඒ විදිහට කියන්නත් පුළුවන්. හොඳයි. එහෙමනම් අද අපි කතා කරේ ඉංග්‍රීසියෙන් කොහොමද සරලව අපි වෙලාව කියන්නේ කොහොමද? කාලය පිළිබඳ වචන අපි අඳුරගෙන වෙලාව අහන්නේ කොහොමද? ඒ වෙලාව කියන්නේ කොහොමද කියලා තමයි අද අපි කතා කරේ. හොඳයි. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවේ. Thank you.